ප්‍රශ්නය 29 උත්තරය ශ්‍රී ලංකන් ඉකෝන් ප්‍රස් මීන් වියන ආරච්චි මීන ආරච්චි හයි එල්කේවියන්ස් බල හිතුවෙත් නැතුවත් ඊළඟ දවසේ මේ විදිහක දායි කියලා එහෙම තමයි ගයිස් ට්විස්ට් තියෙන්නත් එපැයි හරි ගයිස් අද අපි බලන්නේ බර්ලින් සීරීස් එක අවසාන කොටස ඊට කලින් මේ විදිහක ස්පොන්සර් කරේ ඉකෝන් ගුරුවරයෙක් වෙන මීන් වියන ආරච්චි ඔයාලගෙන් කවුරු හරි කෙනෙක් ඉකෝන් කරන්න අදහසක් තියෙනවා නම් ඕලෝ ලිවර් වල හරි එලෝ රිවිෂන් ක්ලාස් එකකට හරි එහෙම නැත්නම් එලෝ සෙකන්ඩ් සේව් වලට හරි එහෙම අදහසක් තියෙනවා මම යට ඩිස්ක්‍රිප්ෂන් එකේ ඩීටේල්ස් ටික දාන්න ගිහින් කන්ටැක්ට් කරලා බලන්න හරි ගයිස් දැන් අපි වැඩි කතා කරන කතාවටම යමු මේ කොටස පටන් ගන්නත් ගී කොටස අවසානයේදීම අර සොල්දාදෝ සෙට් එක එහෙමම ටික ටික ළඟට යද්දි එකපාරටම මේ පැත්තට ගන් ෆයර් එකක් ඇහෙනවා එතකොටම ඉක්මනටම ඇලර්ට් වෙන සොල්දාදුවෝ ඒ රාර්වේක පැත්තට වෙඩි තියන්න පටන් ගන්නවා ඒ ගැප් එකේ මෙයාලා කොහෙද කියලා බලද්දි ආර්වේකේ යටට වෙන්න පොඩි හින් බොක්ස් එකක් තියෙනවා ඒක හරහා යට පොඩි උමම් මාර්ගයක් තියෙනවා අන්න ඒක පාවිච්චි කරලා මෙයාලා දෙන්න එතනින් යනවා එතකොට රුට කවුද මේව කරන්න කියලා බලද්දි එයාලා ගැජට් ටිකක් ෆික්ස් කරානේ ඒ දෙයට තමයි කොහොම හරි ඔක්කොටම ලෑස්තිලා තමයි මෙයාලා ඇවිත් තියෙන්නේ කොහොම හරි දැන් මැෂින් වලින්ම ස්විච් එහෙම ඔබලා කැමරා එහෙම ෆික්ස් කරලා තින්නේ මෙයාලත් එක්ක නෙගෝෂিয়েට් කරමු කියලා ස්පීකර් ජනේලෙන් එළියට යවලා කතා කරනවා මෙයාලා මේක ඇතුළේ ඉඳන් කතා කරන්න කියලා තමයි එයාලා හිතන් ඉන්නේ ඒ වුණත් එයාලා ගොඩක් දුර ගිහින් යන ගමන් කියනවා අපිට පොඩ්ඩක් කල්පනා කරන්න ඕනි අපි නෙගෝෂিয়েට් කරන්න කැමති ඔයාලා කොහොමද දන්නවා ඔයාලා කොහොමද අපි ඇරස් කරන්න තමයි ට්‍රයි කරන්න කියලා දන්නවා ඒක නිසාම පොඩ්ඩක් වෙලා දෙන්න අපිට කල්පනා කරන්න ඕනි කියලා විනාඩි 5ක් විතර වෙලා ඉල්ලනවා ඒ වගේම ළඟ වෑන් එකක් තියෙනවා ඒ හරින සොල්දාදුවන්ට ටිකක් අයින් වෙලා ඉන්න කියලා කියනවා එහෙම මේ ගැප් එකේ අර ගුහාවෙන් ගොඩක් දුර යනවා එහෙම බෲස් බෲස් මොනා කරන්නේ පොලිස් නිලධාරියගේ ඩ්‍රෙස් එකක් ඇඳගෙන අනිත් දෙන්න ඇකියුස්ට් වගේ පෙන්නගෙන හොස්පිටල් එක ඇතුළටම කොරිඩෝවේ දිගේ වාහනේ පැදගෙන ඉස්සරහට යනවා එහෙමම අපේ කේයිලත් එතනට එනවා ඉතින් එහෙමම කේයිලත් ඇතුළට දාගෙන එහෙල දින ඇනස්තීෂියා ඉන්ජෙක්ෂන් දෙක තුනකුත් අරගෙන එහෙමම කාර් එකට යනවා මේ කැමිලියා කැමිලියත් එහෙම කල්පනා කර කර ඉදiar දැන් තමයි හැමදේම තේරෙන්නේ එහෙම දකින බර්ලින් ගාව ගන්න එකක් තියෙන එක එහෙනම් මෙහි ඇලිසියා විනාඩි 5 ඉවරනවා කියලා එයා කතා කරනවා. එතකොට රොයි තව ටිකක් වෙලාව ගන්න. මාළ වලින් භාගයක් කොහෙද තියෙන්නේ කියලා බොරු ඇඩ්‍රස් එකක් කියලා එක ගිහින් චෙක් කරලා බලන්න කියලා කියනවා. ඊට පස්සේ අපි කතා කරමු කියලා කියනවා. ඒ වුණාට මේ සැරේ නම් ඇලිසියා හොඳට නෝට් කරනවා. අර මයික්‍රොෆෝන එක එනවා යනවා විතරයි කියලා. ඒ නිසා බය නැතුවම ගිහින් ඒ කැරලා එක කවුරුත් නැහැ කියලා දැනගන්නවා. ඉතින් මේ කටේ තැලට් උනානේ. ඉක්මනට මේ ටිකක් බිම දාලා ඒ හරින් වේගින් දුවලා යනවා. ඇලිසියා ඉක්මනට හැම දෙයක්ම හොයා ගන්නවා. ඒ ආර්වීගේ යට තියෙන හොර පොට් එකත් හොයා ගන්නවා ඒ උමම් මාර්ගෙත් හොයා ගන්නවා දැන් කැඹිලි ෆුල් අප්සෙට් එකෙන් පහළට එද්දි මෙයාලා ඒ හෝටල් එකේම ඉඳලා තින්නේ අර සින්දු කියන සද්ද ඇහලා ඒ පැත්තට යනවා එයායි ඩැමියනු සින්දු කියන එකත් බලාගෙන ඉන්න ගොඩක් දුකින් ඩැමියන් කොහොම හරි කැඹිලි ආදීහා බලාගෙන ඉන්න දකින්නවා එහෙමම ඩැමියන් එක දැක්ක ගම කැඹිලි එතනින් යනවා එත් එක මෙහෙ පොලිස් නිලධාරින් කිහිපයක් අර උමම් මාර්ගය ඇතුළට ගිහින් මේ කට්ටිය අල්ල ගන්න ට්‍රයි කරනවා මෙයාලා කොහොම හරි උමම් මාර්ගේ හරහා ගිහින් කොමාරි කන්ටේනර් වාහන තියෙන තැනකින් තමයි එළියට එන්නේ කොමාරි පැත්තට ගිහින් එහෙ කොහේ හරි හැංගෙන්න try කරනවා අපේ රොයි කැමරන්ට කියනවා අර කතුළු ටිකින් කාපට්ටලවන glue gun එක අරන් එන්න කියලා ඒකහල කැමරොන් උත් ඒ පැත්තට යනවා කොමාරි මේ උමග හරියට මේ තැනින් නේ අවසන් වෙන්නේ කොමාරි ඔෆිසර්ස් ටත් පොලිස් සොල්දාදුවත් මේ පැත්තට එනවා එයාලා හොයාගෙන ඒ gap එකේ කැමරොන් උත් glue gun එක අරගෙන එහෙමම මේ පැත්තට යද්දි අපේ රොයි කොහොමද ලොරියක් උඩට නැගලා එහෙම කැමරන්ට නගින්න කියලා ඒ වහලා පොලිතින් කවරකින් වගේ වහලා තින්නේ. ඉතින් මෙයාලා කාටවත් පේන්නේ නැති වෙන්න ඇතුළට ගිහින් ඒ පොලිතින් එකත් glue gun එකෙන් අලවනවා. එතකොට උඩට ඇවිල්ලා බැලුවත් එතන කවුරුවත් ඉන්නවා කියලාවත් පේන්නේ නැහැ. දැන් මෙහි කැමිලිත් ඇවිත් යාළුවටත් විස්තරේ කියනවා. මෙයා තමයි හොරා කියලා. ඊට පස්සේ යාළුවා දැන් මොනා කරන්න කියලා කියද්දි මේකන පොලිසියට කියමු කියලා. පොලිසියට කෝල් කරන්න යන්න හදද්දිම එයාට මතක් වෙනාගේ හස්බන්ඩ් ගේ ෆයිල් ලොකර් එකේ තිබ්බ රහස් ඒකම තියාරවත් බලන්න දුන්නේ නැහනේ. ඒ වගේම පොලිසියෙන් ඇවිත් ડોකියුමන්ට්ස් වගේත් දුන්නනේ. ඒක ඇරලා බැලුවෙත් නැහැ. ඒක මතක් වෙනවා. බර්ලින්ව විශ්වාස කරා වගේම අවුරුදු ගානක් එයාගේ හස්බන්ඩ්වත් එයා විශ්වාස කරන්නේ. එයාත් ඒ වගේ දන්නේ නැහැ කියලා පොඩි සැකයකටත් එක්ක පොලිසියට ඉන්ෆෝම් නොකර එයාගේ හස්බන්ඩ්ගේ ડોකියුමන්ට්ස් ටික ගන්නවා. දැන් තමයි මට තියෙන ලොකුම ට්විස්ට් එක. බර්ලින් මුචලක හොරෙක් වුණත් එයාට ආදරය කරන්නේ. මෙයාගේ හස්බන්ඩ් මෙයාව තියාගෙන තව එක්කෙනෙක්ව තියාගෙන ඉඳලා තිනවා සෝපියා. ඒ කියන්නේ මෙයාටත් කලින් ඉඳලා මෙයා ඉඳලා තිනවද කොහෙද? ඒ කියන්නේ මෙයා තමයි එයාගේ හොර ගෑණි. එයාට ළමයෙකුත් ඉන්නවා. එයාගේ ළමයාත් එක්ක ෆොටෝ එමත් අරන් දෙනවා. ඒ ළමයා දැන් ලොකුයි තමයි. මෙයා තවරුදු ගානක් තිස්සේ ළමයෙක් ඕනි කියලා කිකියා හිටියලු. ඒ වුණත් ඒක ගැන එයා ගලකොට කියා කළා නැහැ. මොකද මෙයාට ළමයෙක් ඉඳලා තිනවනේ. ඒ ටික දැන් තමයි මෙයාට තේරෙන්නේ. දැන් බෙලින් තමයි හොරා කියලා කෝල් කරන්නත් හිටියනේ. ඒ කෝල් කරන අදහසත් දැන් අතහරිනවා. යාළුවාම කියනවා ඔයාගේ හස්බන්ඩ් බර්ලින්ට වඩා අන්තයි කියලා. දැන් ගැමිලට මොනා කරන්න කියලා හිතා ගන්න බෑ. එතකොට අර ඩැමියන් දැක්කනේ කැමිලි රූම් එකට ඇවිත් ගිහින් කියලා. මෙයාලත්
තව ඩුප්ලිකට් කී එකක් අරගෙන කැමිලි පොලිසියට කියයි කියලා දන්නවනේ. ඉතින් ඉක්මනටම රූම් එක අස්පස් කරලා එක එවිඩන්ස් එකක්වත් තියන්නේ නැතුව ඉක්මනට මෙතනින් එස්කේප් වෙන්න ප්ලෑන් කරනවා. ඒ වගේම ඔක්කොම ටික අස්පස් කරනවා. ෆින්ගර් print එකක්වත් තියන්නේ නැහැ. එහෙමම කාගේද කොණ්ඩ කැල් ටිකක් විතරක් දාලා යනවා. ඒ වගේම මෙයාලගේ බඩු මුට්ටු එහෙම ඇමෝනියම් නයිට්‍රික් ඇසිඩ් දාලා ඔක්කොම දේවල් බාත් ටබ් එකේ දිය කරනවා. ඒ වගේම ඉන්ස්පෙක්ටර් ඇලිසියාටයි ඒ ඩබලත් වාහනේ යද්දි එදිනටත් පොඩි ඉන්ෆර්මේෂන් නම් ලැබෙනවා. තව සස්පෙක්ට් දෙන්නෙක් ඉන්නවා කියලා. ඒ කියන්නේ අපේ කෙයිලා ගැන බෲස් ගැනයි. එදින පොලිසිය දෙන්නෙකු තොස්ටෙටිජිට අරගෙන පොලිස් වාහනෙම කොහෙද යනවා කියලා ඉන්ෆර්මේෂන් එකක් එනවා. ඉතින් ඒක අහලා මෙයාලා හැම පැත්තෙම චෙක් පොස්ට් දාන්න කියලා කියනවා. මේ කඩේට කොහෙවත් එලියට යන්න දෙන්න එපා කියලා කියනවා. ඒ වුණත් මෙයාලා මොනා කරන්නේ බෝට්ටුවක් අරන් බෝට්ටුව හරහා යන්න තමයි ට්‍රයි කරන්නේ. ඒ දෙන්න එක්කන් ගිහින් බෝට්ටුවක් ඇතුලේ මාංචු දාලා සිහි නැති වෙන්න ඇනස්තීසියා දෙනවා. ඇනස්තීසියා දීලා මෙයාලා වෙන බෝට්ටුවක් අරන් එතනින් එස්කේප් වෙනවා. ඒ වගේම යන්න කලින් මෙයාලා ආපු කාර් එකත් වතුරේ තල්ලු කරනවා. එහම ඒ හැරි තියෙන බෝට්ටුවකුත් අරන් එතනින් යනවා. ඒ වගේම අර ඩබල අපේ රෝයි කැමරන් ඩබල ඒ දෙන්නත් කන්ටේනර් පෙට්ටියක් උඩ හැංගිලා හිටියානේ. ඒ කන්ටේනර් එක තරන් දැන් කොහෙටද යනවා. එහෙම යන්න හදද්දිම පොලිසිය වට කරලා වාහනේ නවත්තලා ඒ කන්ටේනර් එක චෙක් කරන්න පටන් ගන්නවා. කොහොම හරි මේක ඉදිරියදී වෙලින්නේ කවර් කරලා තියෙන්නේ. මෙයාලා චෙක් කරන වෙලාවේ එයාලා ටිකක් උඩට යනවා. ඒ වුණත් ලාවට එක්කෙනෙක්ට සැකයි වගේ ඒ නිසා උඩට නගලා බලද්දි මෙයාලා ඉක්මනටම යටට යනවා. ඒ නිසා මෙයාලා 99 වගේ බේරනවා. ඒ ලොරිය තරන් එතනින් යනවා. දැන් කොහොම හරි මේ ගැප් එක ඇලිසියා හැම මේ හොටල් එක පැත්තට තමයි ඇවිත් තියෙන්නේ. මොකද රැක්කවල් කෝල් කරලා කියලා එංසම් බේලින්ලාගේ හොටල් එකට තමයි දැන් ඇවිත් තියෙන්නේ. බලන තැලටනවා. ඉතින් ඩැමින් හිතන්න කැමලි කෝල් කරපු නිසා තමයි ඇවිත් තියෙන්නේ කියලා. ඒකට බලන් කියන නෑ නෑ යා කියලා නෙවෙයි. මොන හරි ක්ලූ එකක් හොයාගෙන තමයි ඇවිත් තියෙන්නේ. නැත්තම් වාහන එකක් දෙකක් ඉන්නේ නැහැ. මෙලකට 10ක් 15ක්වත් ඇවිල්ලා ඇති. ඒක නිසා මොන හරි කරන්න ඕනි කියලා කේලිට කෝල් කරලා යන ගමන් ඉද්දි කේලිටම කෝල් කරලා ඉක්මනටම හැක් කරන්න කියනවා. තව විනාඩි 4කින් විතරක් හැක් කරේ නැත්තම් අපි දෙනවා මාට්ටු වෙනවා. ඒක නිසා මේක ඉක්මනටම කරන්න කියනවා. ඉතින් කේලිට හරියට සිග්නල් උත් නැහැ. ඒ වුණත් මොනා හරි කරන්න ඕනේ. ඒක නිසාම ඉක්මනටම සිග්නල් තියෙන තැනකට යන්න කියලා මෙයාත් හැක් කරන්න ට්‍රයි කරනවා. මෙලාර තුන්දනාම ඇවිත් අර ස්කෙච් එකෙන් පෙන්නලා මේ වගේ කටි හිටියද කියලා වගේ අහනවා. ඉතින් රිසෙප්ෂනිස්ට් උත් ටිකක් බලලා ඔව් මෙයා හිටිය රූම් නම්බර් 313 හිටියද කොහෙද ඉන්න මං චෙක් කරන්නම් කියද්දි අර ඒ කේලා හැක් කරන්න ට්‍රයි කරනවා. ඒ වුණාට සිග්නල් මදි. කොහමද CCTV කැමරා හැක් කරන්න සිග්නල් මදි. සිග්නල් තියෙන තැනකට වේගින් යන්න කියනවා. එතකොට මෙහි අර ලේඩි ඩීටේල්ස් චෙක් කරද්දි මෙයාලගේ ඩීටේල්ස් ඔක්කොම ඉරේස් කරලා ගිහින් තියෙන්නේ. ඒක නිසා මෙයාලගේ ඩීටේල්ස් නැහැ කියලා මෙයාලටත් මුකුත් කරගන්න බෑ. එතකොට මැනේජර් අවිත් කියනවා මඩම ඔයා කියන වගේ ස්පැනිෂ් කට්ටිය 6 දෙනෙක් නැවතිලා හිටියා. ඒකෙන් 5 දෙනෙක් චෙක් අවුට් කරා. ඒ වුණාට එක්කෙනෙක් ආයෙ රිටර්න් ආවා. එයා දැන් අනිත් එක්කෙනත් එක්ක තමයි නැවතිලා ඉන්නේ. ඒ වගේම තාම නැවතිලා ඉන්නවා කිව්වේ එයා දවස් 17කින් විතර කවවත් ඇතුළට යවුවේ නැහැ. අපිට අස් කරන්නවත් ඉඩ දුන්නේ නැහැ. එහෙම කියද්දි මෙයාලත් කන්ෆර්ම් කරනවා මෙතන තමයි ඩයල් එක ඉන්නේ කියලා. මුළු හොටල් එකම සීල් කරන්න කියනවා. කාටවත් එලිට යන්න දෙන්නත් එපා, එන්න දෙන්නත් එපා කියලා කියනවා. කොහොම හරි මේ කට්ටිය දැන් ළඟටම ඇවිත් බලන්න ඩැමින්ව අල්ලගනින්න දන්නේ නැහැ. ඒ තරමට ළඟට ඇවිත් ඒ වගේම මොරි CCTV කැමරාස් චෙක් කරන්න CCTV රූම් එකට යනවා. අර ඩබල් බර්ලින්ගේ රූම් එක පැත්තට යනවා. මේ කෙයිලට CCTV කැමරා ටික ඩිලීට් කරන්න සිග්නල් ලැබෙන්නේ නැහැ. එතකොටම කොහොම හරි බෲස් සිග්නල් තියෙන තැනකට යනවා. සිග්නල් ආපු ගමන් මෙයා ඩිලීට් කරන්න පටන් ගන්නවා. ඒ ටෙක්නිකල් සෙලෙක්ට් කරලා ඩිලීට් කරන්න ගියොත් වෙලා යයි කියද්දි ඔක්කොම ඩිලීට් කරන්න ඔක්කොම කැමරා ටිකත් ඕෆ් කරන්න කියනවා. මොකද මෙයාලා දැන් ලිෆ්ට් එකේ ඉන්න ගම. දැන් කොහොම හරි බර්ලින් කැමරා ටික ඕෆ් කරපු ගමන් එලීට තැමීට ලොන්ඩන් රූම් එකට යනවා. ඒ පැත්තේ ලොන්ඩන් රූම් එකට යද්දිම මේ කට්ටිය ලිෆ්ට් එකේ මෙයාලගේ ෆ්ලෝ එකට ඇවිත් මෙයාලගේ රූම් එක පැත්තට යනවා. කොහොම හරි මේ ඩබල ලොන්ඩන් රූම් එකෙන් පහළට බැහැලා ඒ හැරි කළු පාට වාහනයක් තියෙනවා. ඒක සිකියුරිටි ඔෆිසර්ස්ලා වගේ යුනිෆෝම් එකකුත් ඇඳගෙන එහෙම මේ කාර් එකත් අරන් එතනින් යනවා. ඒ ගැප් එකේ මෙයාල හැම තැනම හොයලා බලනවා. හොයලා බලද්දි එතන කවුරුවත් නැහනේ. මෙයාල මෙතනින් පැනගත්ත කියලා දැනගන්නවා. එතකොට තමයි මෙයාල ඉන්ෆර්මේෂන් එක දෙන්නේ කාර් පාක් ඔක්කොම වහන්න කියලා. ඒ වුණත් එවලෙත් මෙයාලා එලිට ගිහින් ඉවරයි. දැන් මෙහේ කැමිලි යාළුවා කැමිලි ගොළු හොදනවා. ඇයිද කිව්වොත් හස්බන්ඩ් හොඳ නැහැ. සිමොන් ඒ කියන්නේ බර්ලින්. බර්ලින්ට වඩා හස්බන්ඩ් නරකයි. ඔයත් එක්ක ඉද්දිම වෙන එකෙක් එක්ක ට්‍රිප් එකක් ගිහින් තියනවා. එහෙම කියලා යාළුවා ටිකක් තව ටිකක් බූස්ට් කරනවා. යාළුවා කතා කරන විදිහට මෙයා මෙයාගේ හස්බන්ඩ්ගේ පැත්ත ගන්න හිතුවත් යාළුවා ඉඩ දෙන්නේ නැහැ වගේ කතා කළම මෙයාගේ ඔළුව හොදනවා. එයා කියනවා මේ දෙන්නම එකතු වෙලා තමයි අන්දවුවේ. ඒක නිසා ඔයා මේ දෙන්නගේ වැඩක් ගන්න බලන්න. මං කියන විදිහට කරන්නකෝ. එහෙම කියලා හොඳ අයිඩියා එකක් දෙනවා. ඇදිකොත් බේලින්ව දන්නේ මෙයා විතරයිනේ. ඒක නිසා එයා පොලිසියට අහු කරලා දෙනවා කියලා බ්ලැක්මේල් කරලා 20%ක් නැත්නම් 40%ක් වගේ ඉල්ල ගන්න කියනවා. එහෙම නැත්නම් නිකන් එයාව හිර යවුවා කියලා වට කිසි දෙයක් ලැබෙන්නේ නැහනේ. ඉතින් මේකෙන් ප්‍රයෝජනයක් ගන්න කියලා කියනවා. ඉතින් ඒක අහලා මෙයාගේ ඔළුවත් එක්ක කරගෙනවා. මෙයාට ටිකක් කල්පනා කරන්න ඕනේ කියනවා. දැන් කැමිලිත් ඒකට කැමති වගේ බර්ලින්ගේ ෂෙයා එකක් ඉල්ලන්න කැමති වගේ
ඒ වුණත් කොහොමද යාව හොයාගන්න කියලා අහනවා. ඒකට තමයි අපි අපේ මොලේ යූස් කරන්න ඕනේ කියලා. යාළුවට අයිඩියාවක් දන්නවද කොහෙද? ඉතින් මේ වෙලාවේ අපි බර්ලිනුයි ඩැමියනුයි හොඳ මොල දෙකක්නේ. එහෙම අර වාහනේත් ගිහින් තැනක නවත්තලා ඒ ඇඳුම් ටිකත් අයින් කරලා ඒ හැරි පීසා ඩෙලිවරි ඩබලක් ඉන්නවා. ඒක දෙන්නට ලොකු සල්ලි ප්‍රමාණයක් දීලා ඒ බයික් දෙකත් එක පීසා ඩ්‍රෙස් එකත් අරගන්නවා. අරගෙන ඩෙලිවරි බොයිස්ලා වගේ එතනින් යනවා. කොමාරි අර වාහනේ ස්පේන් වලට තමයි යන්නේ අර ට්‍රක් එකත්. කොමාරි කිලෝමීටර් 600 ගානක් මෙයාලා එහෙම්මම ගිහින් තියනවා. කොමාරි ස්පේන් වලට ආපු ගමන් ඒක අරගෙන උඩට එනවා. දැන් කැමරන් අයියෝ හැම වෙලාවෙම එකකට ග්ලව්ස් එකක් දාගෙන ඉන්නේ. එහෙම කියලා මේ සැරෙත් මේ ප්‍රශ්නේ අහනවා. ඒ කියන්නේ ගොඩක් තැන්වල මේ ප්‍රශ්නේ අහනවා මෙයා. ඒ වුණාට මෙයා උත්තරයක් දෙන්නේ නැහැ. ඒ දැන් උත්තරයක් දෙනවා. මෙයා පොඩි කාලෙ ඉද්දි අම්මා නැති වුණාලු. මෙයා හැදුවේ වැඩුවේ තාත්තලු. වැඩේ කියන අම්මව මැරුවේ තාත්තලු. ඒ වගේම තාත්තා ගොඩක් සැරකෙනේ. මරත් ගොඩක් වද දෙනවලු. ඒ වගේම මෙයා ඉස්කෝලේ දඟයලු. ඉස්කෝලේ ඉන්න හිතෙන්නේත් නැල්ලු. ඉන්ටර්වල් එක ඉස්කෝලෙන් පැනලා එනවලු. යාළුවොත් එක්ක රණ්ඩු වෙනවලු. ඒක නිසාම තාත්තා මොනා කරලා තියෙන්නේ. මෙයාව ගෙන්නලා උඹ එකතන ඉන්නේ නැත්ද? එහෙම කියලා අතරන් එයාගේ සිගරට් එකකින් මෙයාගේ අත පුච්චලා. ඒක නිසා තමයි හැම වෙලෙම ග්ලව්ස් එකක් දාගෙන ඉන්නේ. ඒ තරහට gederimma පැනලා ඇවිත් පොඩි කාලෙදිම හොරකම් කරන්න පටන් ගත්තලු. ඒ වගේම ගොඩක් තැන්වල හිටියලු. ඊට පස්සේ අවුරුදු 17 දී තමයි බර්ලින්ව මීට් වෙලා තියෙන්නේ. ඉතින් මේක අහලා කැමරනොත් ගොඩක් දුක් වෙනවා. මට සමා වෙන්න. මං හිතන් හිටියේ වැයෙන් ලෝකේ වැඩිපුරම දුක් විඳලා තියෙන්නේ මං කියලා. මට වඩා ඔයා දුක් විඳලා තියෙනවා කියලා දැන් තමයි මට තේරෙන්නේ කියලා. එයාත් සමා වෙල්ලනවා. කොමරි වාහන තේම්මම ගිහින් තැනක නවත්තද්දි මෙයාලා තේකෙන් පැනලා කැලයක් පැත්තට දුවගෙන යනවා. ඒ වගේම මෙයාලත් බෝට්ටුවේ කිලෝමීටර් ගාන ට්‍රැවල් කරලා මෙයාලත් එක තැනකට ගොඩ වෙනවා. එහෙමම තව වාහනයක් අල්ලලා තව තැනකට යනවා. තනින් තන මාරු වෙවි. තව බෝට්ටුවක් අල්ලලා හෝම්ලස් කට්ටිය ඉන්නවනේ. ඒ කට්ටිය අල්ලලා ඒ කට්ටිය පාවිච්චි කරලා පොලිසියට පෙනෙද්දිම එයාලව ක්‍රොස් කරලා කොහොම හරි එයාලත් ස්පේන් වලට එනවා. ඒ වගේම බෲස් උත් එයාට ප්‍රපෝස් කරනවා. ඉතින් කේයිලත් කැමතිනේ. ඒක ඇක්සෙප්ට් කරනවා. ඒ වගේම තමයි බෲස් රොයුයි ඒ දෙන්නට වෙන් වෙන්න තැනක් තියෙනවා. ඒ කියන්නේ දෙන්න වෙන වෙනම යන්න කියලා කියලා තියෙන්නේ. ඒත් මෙයාලා දෙන්න වෙන් වෙන්නේ නැහැ. ඒකටම යන්න ප්ලෑන් කරනවද කොහෙද? මොකද ඒ දෙන්න දැන් ආදරය කරනවද කොහෙද? දැන් මෙතන අපේ බර්ලිනොයි ඩැමියනොයි ඒ දෙන්න පීසා වාහනයක ඇවිත් කොහොමද පැරිසියේ පහු කරන්න හැදුවලු. ඒ වුණා චෙක් පොස්ට් හැම තැනම තියෙනවනේ. ඒක නිසා මෙයාලා මොනා කරලා තියෙන්නේ? බයිසිකල් අරන් වෙන පාරවල් වලින් යන්න පටන් අරන්. හරියට බයිසිකල් රයිඩර්ස්ලා වගේ. කොහොම හරි කඳු අතරින් ෆ්‍රාන්ස් බෝඩරේ පහු කරන්න දවස් 4ක් විතර ගියාලු. ඒ වුණත් කොහොම හරි හිතට ධෛර්යයක් අරන් ඒ වැඩේ කරාලු. කොහොම හරි මෙයාලගේ පොසිෂන් එක ස්පේන් වල ලොකු බංගලාවක් වගේ ප්ලේස් එකක් වලින්ගේ ගෙදරද කොහෙද? අනිත් හතර දෙනා නම් මේ වෙද්දිත් ඇවිල්ලා අවසානට කොහොම හරි මෙයාලත් එයාලා ගාවටම එනවා. ඉතින් කොහොම හරි මෙයාලත් බේරුණානේ. ඉතින් මිෂන් කොම්ප්ලීට්. හොඳ කොම්ප්ලීට් හයිස්ට් එකක් මෙයාලා කරලා. ඉතින් මේ ප්‍රශ්න ටික ඩිම් වෙනකන් මෙහෙම නැවතිලා ටික දවසක් මෙයාලා ඉන්න තමයි ප්ලෑන් කරන්නේ. ඒ වගේම මේ වැඩේ මෙයාලා තමයි කරේ කියලා. මේ වෙනකොට එක්කෙනටයි දන්නේ. ඒ වෙන කවුරුත් නැහැ කැමිලියා. දැන් මාස 5කට පස්සේ අපි බර්ලින් මැඩ්‍රිඩ් වල මැඩ්‍රිඩ්ට කෙල්ලෙක් එක්ක ඩේට් කරනවා. ඒ වුණත් එයාට කැමිලියා අමතක කරන්න බැරිද කොහෙද? ඒ නිසාම යාම කියනවා මට මෙයාව අමතක කරන්න බෑ. එහෙනම් අපි මෙතනින් වෙන් වෙමු කියලා. දවස් 2යි 3යි දෙයත් එක හිටියෙත්. එහෙම මෙයාව බ්‍රේක් අප් කරලා යවනවා. ඒත් එක්කම අපි කැමිලියා කොහොම හරි බර්ලින් හොයාගෙන මේ පැත්තට ඇවිත් එයාම දැන් බර්ලින් මීට් වෙන්න ඇවිත් කියනවා. මං දවස් 7ක් තිස්සේ මෙහෙ තමයි හිටියේ. ඒකත් ඔයාව ෆලෝ කරගෙන. ඒත් කොහොමද මෙයා දැනගත්තේ? ඒතර තමයි ෆ්ලෑෂ්බැක් එකේ මතක් වෙන්නේ. මෙයා කොහොම හරි කැමිලියත් එක්ක ඉද්දි එකත් කියලා තියෙනවා. කොහොම හරි යූෂුවලි ඒ කියන්නේ කාලෙකට සැරයක් වගේ කොහොම හරි ඒ කැෆේ ෂොප් එකකට යනවලු. මැඩ්‍රිඩ් වල තියෙන කැෆේ ෂොප් එකකට යනවලු. ඉතින් ඒක මතක් කරගෙන තමයි මෙයාව ෆලෝ කරගෙන මෙහෙට ඇවිත් තියෙන්නේ. ඉතින් මෙයා මාට්ටු කරන්න තමයි හිතුවේලු. ඒ වුණත් මට හිතක් ආවෙ නැහැ. මං ඔයාව බලන්න විතරයි මෙහෙට ආවේ. එහෙම කියලා හග් කරනවා. ඒ වගේම මෙයාත් එක්ක දැන් කතා කරන්න පටන් ගන්නවා. මට ඔයා නිසා මගේ හස්බන්ඩුත් නැති වුණා. දැන් ඔයාත් නැහැ. ඒ වගේම මං දැන් ඔයා ගැනත් දන්නවා. ඒක නිසා මටත් පොඩි ෂෙයා එකක් ඕනි. 140ක් මට ඕනි කියලා ඉල්ලනවා. කොමාරි මේ දේවල් බර්ලින් එක්ක කතා කරද්දි බර්ලින් ගේ කටෙන්ම පිළිගන්නවා මේ හැෂ්ටැග් කරේ මං කියලා. කොහොමාරි ඒක කටෙන් ගන්න තමයි මෙයාත් කතා කරලා තියෙන්නේ. එනිකොත් මෙයා මයික් එකක් ෆික්ස් කරගෙන ඇවිත් තියෙන්නේ. කොහොමාරි මෙයාගේ කටෙම සාක්ෂියක් කරගන්න තමයි මට ඕනි වෙලා තිබ්බේ. කොහොමාරි යාළුවත් එක්ක තමයි මේ දේ කරලා තියෙන්නේ. කොහොමාරි බර්ලින් කොච්චර ආදරේ කරාද කියලා එයා එක්ස්ප්ලেইন කරද්දි මෙයාට දුක හිතෙනවා. මෙයාට මාර්ග දෙක කරන්න තිබ්බ කියලා හිතනවා. එහෙනම් මම මෙයා ටොයිලට් එකට ගිහින් අර මයික් ටික ගලවලා එයාගේ ෂූ එක යට දාගන්නවා. ඒ වගේම මෙයා ප්ලාස්ටර් පාවිච්චි කරලා තිනවනේ. ඒක ඩස්ට්බින් එකේ දානවා. දැන් එහෙම මෙයාත් එක්ක කතා කරලා ටික වෙලාවක් ටයිම් ස්පෙන්ඩ් කරලා එම යාළුවත් එක්ක යයි කාර් එකට එනවා. යාළුවයි මෙයා එකතු වෙලා තමයි මේ ප්ලෑන ගහලා තින්නේ කොහෙද? ඒත් එක්කම අපේ මොරි, ඒ වගේම ඇලිසියා, ඒ දෙන්නම ආයෙත් ඉන්ස්පෙක්ටර් මුණ ගැහෙන් දෙනවා. දෙන්න මෙකට ඇවිත් තියෙන්නේ මොකක් හරි ප්‍රශ්නයක්ද?
නෑ පැරිස් කේස් එක ගැන අපිට අප්ඩේට් එකක් තියෙනවද කියලා හොයන්න තමයි ආවේ. එතකොට මෙයා කියනවා පොඩි කොණ්ඩ කැලි සෑම්පල්ස් එම තිබ්බා. ඒක DNA ටෙස්ට් හොයලා බලද්දි එක එක තැන්වල ඉඳන් එක එක කට්ටියක DNA සෑම්පල්ස් ලැබුණා. ඒක පාවිච්චි කළා නම් මොකුත් කරන්න බෑ. මෙයාලා ඕනි කමින්ම තමයි DNA සෑම්පල්ස් දාලා ගියේ. මොකද එයාලම ඩිස්ට්‍රැක්ට් කරවන්න. ඉතින් එයාලත් ඒක දැනගෙන දැන් ඒකෙන් මොකුත් කරගන්න බෑනේ. ඒනට ඩෝමිස් වගේ අන්නන් ඇඳලා තියෙනවා. ඒක නිකේ එක කට්ටිය දැකපු විදිහට ඒක ඩෑමියන්ගේ ෆොටෝ එකකමත් ලස්සනට වැහැදිලිව තියෙනවා. ඒනත් ඒක පාවිච්චි කළා ලොකෝට හොයාගන්න බෑ. දැන් ඇලිසියාට කේන්ති ගිහින් එයාලා ඕනනම් මේ කේස් එක දිනලා ඇති. ඒත් ආයේ වතාවක් කොල්ල ගන්න එයිනේ. එතකොට මම බලා ගන්නම්. එහෙම කියලා වෙන කරන්න දෙයක් නැතිවට කියනවා. ඒ වගේම දැන් අර රෙකෝඩ් කරපු ශාක්සිත් අරගෙන කැමිලියා යාළුවේ ඩබල ආයත් බර්ඩ් නමුණ ගහන්නේනවා. සෝරි ඉස්සල්ලා අර කතාවක් කියන්නේ නැහැ. අර 140ක් දෙන්න ඕනි කතාවක් කියන්නේ නැහැ. දැන් තමයි මේ කතාව කියන්නේ. ඔයාලා නිසා මගේ හස්බන්ඩ්වත් මට නැති වුණා. ඒ වගේම මට ඉන්න තැනකුත් නැහැ. ඒක නිසා මට ගොඩක් පාඩු වුණා. ඒ වගේම ඔයා තම හොරකම් කරේ කියලා මං විතරයි දන්නේ. මට ඔයාව මාට්ටු කරන්නත් තිබ්බා. තව මගේ ළඟ ශාක්සිත් තියෙනවා. එහෙම කියලා අර ටේප් එක පෙන්නනවා. ඉතින් ඔයාම හොරෙක් ඔයාම දන්නවනේ. ඉතින් මේ ශාක්සි පොලිසියට දෙන්න ඕන නැත්තම් මට ඒකෙන් 140ක් ඕනි කියලා ඉල්ලනවා. ආ මේකද ශාක්සිය. කෝ ප්ලේ කරන්න බලන්න. එහෙම කියලා ප්ලේ කරද්දි ස්පැනිෂ් සින්දුවක් යනවා. බර්ලිනුත් ඒ සින්දුව කි කියන නටනවා. මෙයාලටත් හිතා ගන්න බෑ මේ කොහොමද මාරුනේ කියලා. එහෙම බර්ලින් අරන් පෙන්නනවා. මේකද ඔයා කියපු ශාක්සිය. එහෙම කියලා රෙකෝඩර් තුනක්ම අරන් පෙන්නනවා. ඒ වගේම අර ප්ලාස්ටරේ තියනවනේ. ඒ ප්ලාස්ටරේ තරම් තියනවා. මෙයාලා බර්ලින් ගැන හරියට දන්නත බර්ලින්ට මේ වැඩේ පෙන්වන්න ඇවිත් කොහෙද. ඉතින් බර්ලින් පොඩ්ඩක් තිබ්බොත් ඔක්කොම ටික දැනගන්න ඕනේ. ඒ වගේ ඔක්කොම ටික දැනගෙන මෙයාලා ඉන්න තැනටම ගිහින් මෙයාලගෙන් ටේප් රෙකෝඩ් ටිකත් හොරකම් කරගෙන ඇවිත් තියෙනවා. ඉතින් ඔක්කොම විස්තර කරලා පෙන්නනවා. ඒ වගේම බර්ලින් තව දෙයක් කියන්න පටන් ගන්නවා. ඇත්තට මම ඔයාට ගොඩක් ආදරේ කරලා ඔයා මාව බ්ලැක්මේල් කරන්න තමයි හොයාගෙන ආව කියලා දැන දැනත් මම ඔයාට මොකුත් කිව්වේ නැහැ. මොකද මං එච්චරට ආදරේ. ඒ වගේම ඔයාගේ හස්බන්ඩ් ඔයාව දාලා යන්නත් මන් නෙවෙයි හේතුව. මොකද ඔයා මං එන්න කලින්ම ඒ ජීවිතේ නැති වෙලාමයි තිබ්බේ. හරි ඔයාට මට තෑන්ක් කරන්න ඕනි. ඔයාගේ හස්බන්ඩ්ගේ වෙන් වෙන්න මං හේතුවක් වුණේ එකට. මොකද ඔයා කලින්ම දුකින්නේ හිටියේ. එහෙම කියලා එක්ස්ප්ලේන් කරලා කියනවා. ඒක ඉතින් කැමිලියක් දන්න එක ඇත්තක් කියලා. ඒ වගේ හස්බන්ඩ් එක හිටියට වඩා මත් එක තමයි සතුටින් හිටියේ කියලා එක්ස්ප්ලේන් කරලා දෙනවා. ඉතින් ඒ දේවල් කියාදි කැමිලියගේ ඇස්වලින් උත් කඳුළු එනවා. ඒත් කැමිලියා කියනවා ඔයා මාව රැවට්ටුවා. ඔයා මාව පාවිච්චි කරා කියලා. එතකොට තමයි බර්ලින් කියන්නේ එහෙම කරේ නැහැ. ඇත්තම කිව්වොත් ඔයා නිසා මට පාඩු විතරයි වුනේ. ඔයා හින්දා අපේ ප්ලෑනම ෆ්ලොප් වෙන්නත් ඉඩ තිබ්බා. ඒ වුණත් මං ඔයාව අතහැරියේ නැහැ. ඔයා ගාවට එන මං කොච්චර ලොකු රිස්ක් එකක් ගත්තද? එහෙම කියලා තයා පැහැදිලි කරලා දෙනවා. එතකොට බර්ලින් එච්චරට මෙයාට ආදරේ කරලා. ඒ වගේම ඔයා ළඟ දැන් සාක්ෂි නැහැ කියලා දන්නවා. ඒ වුණත් කමක් නැහැ. ඔයා ඉල්ලුවා වගේ මං සල්ලි දෙන්නම් කියලා. මේ ජුවලරි පොඩ පොඩනේ විකුණන්නත් පුළුවන්. ඉතින් පොඩ පොඩ විකුණපු එකකින් මෙයාගේ ෂෙයා එක විතරක් මිලියන 3යි ගානක් ඇවිත් තියෙනවා. ඒ මිලියන 3යි ගානම එහෙමම කැමිලියාට දෙනවා. ඒ විතරක් නෙවෙයි. ඊටරෝ ඒවත් විකුණාට පස්සේ මං තව දෙන්නම් කියලාත් කියනවා. මොකද බර්ලින්ද සල්ලි ලොකු නැහනේ. මෙයා සල්ලි වලට නෙවෙයි මේ දේවල් කරන්නේ. ප්‍රොෆෙෂන් එකට. ඒ තරම් මෙයා එක්ස්පර්ට් කෙනෙක්. ඉතින් මෙයාට කොහොමත් සල්ලි ලොකු නැහැ. ඊළඟ හෙස්ට් එක ඊට වඩා ලොකු හෙස්ට් එකක් කියලා මෙයාලා තාම දන්නේ නැහනේ. ඒ වුණාට බර්ලින් දන්නවා. ඉතින් ඒ සල්ලි ටිකත් අරගෙන එහෙම මෙයා ෆ්‍රාන්ස් වලට යනවා. යද්දි තිතින් ගොඩක් දුකින් වගේ ඉන්නේ. ඒ වුණාට සල්ලි දැක්ක ගමන් කැමිලියා ගොඩක් සතුට වෙන ඒ දුකත් නැති වෙනවා. එහෙමම ටික දවසකින්ද කොහෙද අපේ ඩැමියන්ව මීට් වෙන්න බර්ලින් ගිහින් නොහිතපු විදිහේ දෙයක් නිසා මගේ සල්ලි ටික මම ලොස් කරගත්තා. මම නැති කරගත්තා. ඒක නිසා අපේ වැඩේ ආයෙත් පටන් ගන්න වෙයි වගේ. ඔව් ඔව් මට එපා වෙලා තියෙන්නේ. ගෙදරට වෙලාම ඉඳලා කම්මැලි වගේ. ඒ නිසා අපි අලුත් වැඩක් පටන් ගමු කියලා. එයාලා දෙන මූණට මූණ බලාගෙන hina වෙනවා. ඒ කියන්නේ සීසන් දෙකත් එනවා කියන අර්ථය. ආපු ගමම මේ විදිහට මාත් ගේන්න. හරි ගයිස් මේ සීසන් ගැන ඔයාලා මොන හිතන්නේ? අනිවාර්යෙන් යටින් කමෙන්ට් කරන්න. ඔයාලා ගතස යටින් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝකටත් ලයික් එකක් දාන්න. මේ වගේ වීඩියෝස් ඕන නම් අපිව subscribe කරලා තියාගන්න. අපි තවද මොකක් කිම් මොන ගහමු. Thank you.